මොකෝ කියන්නේ ගානමයි ගේමත් ඒ ඩයිල ගත්ත 2500යි ඊට පස්සේ උදුන්නනේ ආයෙ 2500 අපිට රුගේ ගාන හරි මේ බලන්න ඕක තමයි හැමතැනම ඊට මොකද්ද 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 මේ කර කර ඊට පොරවැඩි පෙන්නපන් බලන්න පෙන්නපන් නෑ නෑ අම්මේ මේ බෝඩි මේ සල්ලි හාට මෙහාටලා ඒක පොඩ්ඩක් බැලුවා बोटी में साली, बोटी में साली का नंबर कोहें तो बोटी बात थी इन्दे, हाँ क्या पंपलन? होरस साली वाले ओपुलिया ने बहने आपे अम्मा, एकातम बलागा नाम को? या पुएंग इंदला वो ओपुए गानों आ मिसा का, बट कड़ीकुला पोती बुनु पाली ऐटा आड़ी हापला पुप्पला वो ओपुए गांडे बेरी तो, अरे अप्पा අම්මා හැම දෙයකටම රෙස්පෙක්ට් කරලා කතා කරනවා. මේ මට මෙච්චර වංචාවක් වෙලා තියෙදි අම්මා නිකන් හැක්කලවත් බලන්නේ නෑනේ. මම මොකටද හැක්කරේර බලන්නේ? තමුන්ට හොඳයි කියලා හිත චින්තනේ ඔක කරගත්තේ. අර පුතා හොරා අල්ලලා ගෙදෙට්ට ගෙනෙනකන් උඹට ඉවසුමක් තිබුණ නෑනේ. අර පියලා වෙ දෙන්නක මට උස්සර ගන්න ඔක පොළොවේ. අනේ මේ බික්කුන් කමට මෝඩ කමට විටමිනි සුත් එක හැපෙන්නේ නැතු ඔයිටු. ආ එතකොට අපේ අම්මා කියන්නේ ඔය ඔප්පුව අරන් එන්න පුළුවන් එකම జగතයි ඉන්නේ. නාරදයා. නෝරදෙක් නෙවෙයි. අර මාදව පුතා මාදව පුතා. අනේ අපි. ඕක අපේ අම්මට වශීගුරුකමක් කළද මද්දා. කටහගෙන හිටපන්. මං කියන්නේ ඔබට කොරාපු වශීගුරුකම මොකද්ද කියලා. ඇයි යකෝ. අම්මා දැන් සුමුදුර මොකද උනේ කියලා හොයලා බලන්න නැද්ද? හැබැයි නේ ඉන්න. ඒ කියන්නේ මිකි තාම ගෙදර ගිහිල්ලා නැහැ. ම්? නෑ නේ ඉන්න. කෝ අරකි? කෝ කිද අපේ අම්මා? निराशा निराशा ගියා මේ සුමුදු කොහෙද කියලා හොයන්න මේ හොඩුවාවක් හොයාගන්න ගියා. හා एक ही आरकी के पास से इवाल लाले गिया होड़ुआ वालों यार मेरी तो माँग इन तेरुए में एका किया ना ओ कुन दिन ना मैं अपे ऐसा हाला करा पुसे लमक मेकर हरे गानी गारी कट कॉल का को किते थे निराशा टे आ पेनी निराशा टे इन्हें तो नकिंग एंड किया पा मम्मी के बेरू मक्कर गन्ना දැන් අපි මොකද කරන්න යන්නේ? ඒ මියා මේ මගේ දියක් කන්න වගේ බලන්නේ. මම මේ කිසි දෙයක් දන්නේ නැහැ. අයියෝ. අනේ කියන්න ඕනද? මොකද කිසි දෙයක් දන්නේ නැත්තේ? ඒ නංගි මේ පොඩ්ඩක් මේ අකට කියන්නකො නංගි. මම වැරදි විදිහට නංගි දිහා හැක්කර්ලොත් බල්ල දිනවද කියන්නකො. අනේ මේ ඒක නෙමෙයි ඔයි මම කියන්නේ. ඔය වැඩේ තමුසලා තුල්පන්තක් දෙන්නේ නැති. මන්නව දන්නවද තමුසගේ ඇති? क्या हो
මේක මාර වැඩක් වැරදි කරපු එක ඇලි මේ කොහෙක්ද මට දනුවන් දෙන්න නැදන්නේ මේක මේ කැකිලි නඩු දින්දුවනේ මේක ආ සරමලි කොහොමද මම යම යම එතුන්ට දෙකනික මලගෙදර වැට්ටික අවුලට තුනානේ නේ මේ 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 තමසැපේ සුමුදු නංගිය කොහෙද ඇඟුවේ සුමුදු ඒ මැජික මොනවද කියන්නේ ඒකෙ ගෙදරින් පැනලා ගිහිල්ලා ලියුමක් කියලා තියලා කවුද සුමුදු කියන්නේ මුන් තේරම එකයි යක්කේ මන්දියා කන්න වගේ බලන්න මේ මම ඔය කිසි දෙයක් දන්නේ නැහැ සර හොඳේ මම අහිංසකයා ඇයි ડોක්ටර් ડોක්ටර් කල්පනා නොකරන්නේ මේන ගමන කිසිම තේරුමක් නැහැ කියලා මදව ඔහ කොහොමද මෙච්චරක්මට වෙනස් වෙන්නේ මම වෙනස් වෙලා නැහැ ડોක්ටර් මම ගීත පාලනය කරගෙන ඉන්නේ ඒ මදව මොකද ප්‍රශ්නේ මට කිසි ප්‍රශ්නයක් නැහැ නැත්නම් මොකද මම බලන් ඉඳලා බැරිම තැන මාදව ආවේ මම අද ඩිස්පෙන්සරි එකට කියන්නේ නැහැ ඔයා ඒ කියලා මම අර පොරොන්දු නැද දෙනවා කියලා ඇයි නැත්තේ මාදව මේක සෙල්ලමක් නෙමෙයි ඔයා ගොඩක් පරිස්සම් වෙන්න ඕනේ කාලයක් මේක ડોක්ටර් මම බය කරන්න හදන්නේ රෝගයක් ගැන කියලා නම් මම ඒකට බය වෙන්නේ මොකද මන් දන්නවා උපදින හැම කෙනෙක්ම ලෙඩ වෙනවා කියලා. මාදව රුක්මන් ඉන්නේ ඔත් එක ගොඩක් තරහයි. මට හිතෙන්නේ මම එයා ඔයාලට මොකක් හරි කරදරයක් කරයි කියලා. ඇයි එහෙම දෙයක් කරන්නේ? මං අර කිසි වැරැද්දක් කළා නෑ. මාදව කොట్లా මේක වගේ කතා කරන්න එපා. එයා ගොඩක් දේවල් දන්නවා. අනෙක් එක අද අපි ඔයාගේ තාත්තට කතා කරනවා කියලා එයා දන්නවද කොහෙද? අපි තාත්ත. අයියෝ අට ඒකත් අමතකයිද? බය වෙන්න එපා මාදව. රෝසා මට ඇහෙන්නේ නැහැ. අනික් එක බාලේ අංකල් ඔයාගේ තාත්ත කියලා ඒගොල්ලෝ නොදන්නව නෙමෙයිනේ. මගේ තාත්ත බාලේ? ඒයි මාදව. මාදව ડોක්ටර් ડોක්ටර් කොහොමද කියන්නේ මගේ තාත්තා බාලේ කියලා ડોක්ටර් කරුණාකර මට කියන්න කොහොමද එහෙම කියන්නේ මාදව ඔයාම නේද ඊයේ මට කිව්වේ ඔයාගේ තාත්තා බාලේ කියලා මතක නැද්ද ඔයා ඒ කතාව පිළිගත්තා අත අපි බාලේ අංකල් හම්බෙන්න යන්න හිටියා ඔහොට මතක නැද්ද Thank you.
මාධවට බොරු කියලා ඩොක්ටර් මොනවද අරගෙන යන්නේ කතා කරන්න මං කියන්නේ බාලයන් කරපව් බාලේ පව් හොයා බාලේගේ කවුද අනිත් එක මොනවද අර උඩට ගිහිල්ලා කියපු කතාව ඔයාලා හැමෝම හංගන්න හදන ඇත්ත ඒකනේ අනික් එක මාදව බාලේ අංකල් තාත්තා කියලා පිළිගත්තොත් අම්මට තියෙන ආදරය අඩුවේ කියලා හිතුවද ඩොක්ටර් ඔයා අද මේ ගෙදරට ඇවිල්ලා කරේ ලොකු වැරැද්දක් මට සමාව වෙන්න අම්මා මට මේ රහස අඟගෙන ඉන්න බැරි වුණා माधव मगे कुसिम भी होने नै तमाय हेमाय के मट माधव गे अम्मा वेंड बेरी कमकती ना वाट मुकद मे वगे बोरुआ की अंड दीन आई थी मट समा वेन अम्मा मैं वैरदी दस की कथा कलानी में मट बाले अंकल पाओ के लिए तुना අනික් එක බාලේ අංකල් මාදවගේ තාත්තා කියලා දැනගත්තොත් මාදව සතුටු වෙයි කියලා හිතුවා. මාදවගේ තාත්තා බාලේ නෙවෙයි. රෝසම්මේ. බලන්නකෝ අපේ අම්මා අපේ මේ සුමුදුව අර කොල්ලත් එක්ක සම්බන්ධයක් තිබ්බලුනේ ඔනි ඔම්මි අපියෝ තා පොඩේ මොන්න තරම් ලැජ්ජාවකට පත් වෙනවද බැබට මට හරි ලැජ්ජයි දැන් නේද යන්නේ රීටෝ මොඩියේ බොබොයි කියන්න හදන්නේ සුමුදුව කොල්ලෙක් එක්ක යාළු වෙලා හිටියයි කියලා ආ ඕ ඒක තමයි සිද්ධ වෙලා තියෙන්නේ मनुष्य මනුස්සය අතින් වැදි සිද්ධ වෙනවා අම්මේ. ඒක ලෝක ස්වභාවය. එහෙනම් ඉතින් ඒ වැරදි වලට දඬුවම් කරන එකත් බනින එකත් ලෝක ස්වභාවය කියලා හිතාගනින්කෝ. අම්මා, ඇත්තද අම්මා? අර නාරදයා අපේ නිරාශයට පැනලා යන කතා කරනවා කියන්නේ? මොකක්? පැනලා යන්න? ඇයි දැන් ඒකි පැන පැනද යන්නේ? ඇවිදගෙන යන්න කියපන්කො පැන පැන යන්නේ. අයියෝ අම්මා, එහෙම නෙමෙයි අම්මා. දෙංගරි කමන්නේ මේකිට නීත්‍යානුකූලව කසාදයක් සිද්ධ වෙනවා නං අනේ මේ රීටෝ උඹ નિરાශ ගහන ගහන පදේට නටනවා දැන් අර බෝඩි මේ ඔප්පුවත් නැති වුණා තව ඉස්සරහට මොන මොනවා නැති කරගන්නේද දන්නේ නැ ටිකක් පරිස්සමින් හිටහන් ඔව් ඉතින් අපේ අම්මා බලන් ඉන්නේ මට වරදින කන්නේ hina වෙන්න मैनिक अम्मा
मुखाद हेंगीन मिथुअकाल उंट भाई मेकिन हेंगुने हेलो अने सॉरी सॉरी माधव एक्सट्रीमली सॉरी मट मेमें अरे डॉक्टर है ना लड्डू बलांगे दल हैरल है ना मुख्य तो निकांग डॉक्टर आसनी पिंग भागी अभी आमुद बेटी का गन अनेरुक मन मराठी का थानी अमीन नॉन वाटीना का मक तीन ना किना अब गनंग करने दे वाटीना का मक नेती किना की पस्सें दूर आदरे कीला कियन्ने महा अमूतु हेंगीमक नेद एहेम नेद डॉक्टर रुक्मन प्लीज मरट टिकक मगे पाडु इन्न देन्न चूलनी ओय असरुन्न वेलावे मं कोहोमद ओयाव तनी करन्ने प्लीज रुक्मन अय्यो अमट मेहेम करन्ने मटवरी स्वर्णवाहिनी श्रीलंके अभिमानिया।